කැම්පින් ඉක්විප්මන්ට්ස් රෙන්ට් එකට ගන්නකොට ඔයා අනිවාර්යෙන් දැනන් ඉන්න ඕනි කරුණු කීපයක් තියෙනවා. ඉතින් මේ දේවල් ගැන ඔයා දන්නේ නැත්නම් බය වෙන්න එපා. මේ වීඩියෝ එකේ අපි කතා කරනවා ඒ හැම දෙයක් ගැනම. ඉතින් වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් මම ගීසිත් කවිජ. මේ channel එකේදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කැම්පින් ඉක්විප්මන්ට්ස් ගැන වීඩියෝ, කැම්පින් ටිප්ස්, ඒ වගේම කැම්පින් හැක්ස්. මෙන්න මේ වගේ කැම්පින් කරනකොට ඔයා දැනන් ඉන්න ඕනි හැම දෙයක්ම මේ channel එක subscribe කරොත් මිලි තප්පර ගානකින් ඔයාට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි. ඉතින් කැම්පින් ඉක්විප්මන්ට්ස් රෙන්ට් එකට ගන්නකොට සැලකිලිමත් වෙන්න ඕනි කරුණු ගැන කතා කරන්න කලින් අපි චුට්ටක් බලලිමු. ඇයි ඔයා කැම්පින් ඉක්විප්මන්ට් එකක් රෙන්ට් එකට ගන්න ඕනි කියලා. ඉතින් සරලවම කතාව මෙච්චරයි. දැන් හිතන්න ඕගොල්ලන්ට කැම්පින් ටෙන්ට් එකක් අවශ්‍යයි කියලා. ඉතින් ඕගොල්ලෝ ඒක බයි කරන්න හොයනවා. හොයනකොට ඕගොල්ලන්ට හම්බ වෙනවා රුපියල් 10000කට කැම්පින් ටෙන්ට් එකක්. ඉතින් ඒ කැම්පින් ටෙන්ට් එකම ඔයාට ඕනේ නම් පුළුවන් අපි වගේ කැම්පින් ඉක්විප්මන්ට් රෙන්ට් කරනවා හෝ සෙල් කරන ෂොප් එකකට ගිහිල්ලා රුපියල් 1000ක වගේ ප්‍රයිස් එකකට රෙන්ට් එකට ගන්න. ඉතින් ඒ රුපියල් 1000ත් ඔයා තනියෙන් ගෙවන්න අවශ්‍ය නැහැ. හිතන්න ඔයත් එක්ක කැම්පින් කරන්න තවත් යාළුවෝ 10 දෙනෙක් ඉන්නවා කියලා. අන්න එතකොට ඒ යාළුවෝ 10 දෙනාටත් අර රුපියල් 1000 බෙදිලා යනවා. එතකොට එක්කෙනෙක්ට රුපියල් 100ක වගේ ප්‍රයිස් එකක් තමයි දරන්න සිද්ධ වෙන්නේ අර කැම්පින් ටෙන්ට් එකම රෙන්ට් එකට ගන්නකොට. ඉතින් දැන් මම හිතනවා ඔයාලට හොඳ අවබෝධයක් ඇති. ඇයි ඔයා කැම්පින් ඉක්විප්මන්ට් එකක් බයි කරන්නේ නැතුව රෙන්ට් එකට ගන්න ඕනි කියලා. රයිට්. එහෙනම් අපි අපේ මාතෘකාවට යමු. හරි. ඉතින් මේ වීඩියෝ එකේ ඉස්සරහට මම ඕගොල්ලන්ට පුංචි ටිප්ස් කීපයක් ලබා දෙනවා. ඉතින් මෙන්න මේ ටිප්ස් ෆලෝ කරලා ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ ඊළඟ ට්‍රිප් එකට අදාළ කැම්පින් ඉක්විප්මන්ට්ස් ටික කිසිම ප්‍රශ්නයක් නැතුව රෙන්ට් එකට අරගන්න. ටිප් නම්බර් 1. ඕගොල්ලන්ට අවශ්‍ය කැම්පින් ඉක්විප්මන්ට්ස් මොනවද කියන එක දැනගන්න. ඉතින් සරලවම කියනවා නම් ඕගොල්ලන්ට අත්‍යවශ්‍යම කැම්පින් ඉක්විප්මන්ට්ස් විදියට කැම්පින් ටෙන්ට් එක, ස්ටව් එක, ගෑස් එක, පවර් බැංක් එක සහ කැම්පින් ලයිට් එක දක්වන්න පුළුවන්. මේ දේවල් පහ නම් අත්‍යවශ්‍යයි. මේව නැතුව කැම්පින් කරන්න යන්න එපා. විශේෂයෙන්ම බිග්නර්ස්ලා. මේ වීඩියෝස් ගොඩක් බලන්න බිග්නර්ස්ලා ඉන්න මම ඕගොල්ලන්ට විශේෂයෙන්ම කියනවා මේ ඉක්විප්මන්ට් පහ නම් අත්‍යවශ්‍යයි. ටිප් නම්බර් 2. කැම්පින් ඉක්විප්මන්ට් රෙන්ට් කරන ෂොප් එකක් තෝරා ගැනීම. ඉතින් සරලවම කිව්වොත් ඔයාට මේක ක්‍රම දෙකකට කරන්න පුළුවන්. පළවෙනි ක්‍රමය ඕගොල්ලන්ගේ ගෙවල් ළඟ කැම්පින් ඉක්විප්මන්ට් රෙන්ට් කරන ෂොප් එකකට ගිහිල්ලත් ඔයාට මේ වැඩේ කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ කැම්පින් කරන්න ඉන්න ලොකේෂන් එක ළඟ තියෙන කැම්පින් ඉක්විප්මන්ට් රෙන්ට් කරන ෂොප් එකට ගිහිල්ලත් මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රම දෙකේම යම් යම් වාසි අවාසි තියෙනවා. අපි දැන් චුට්ටක් ඒ ගැන කතා කරලා. ඉතින් ඔයාගේ ගෙවල් ළඟ කැම්පින් ඉක්විප්මන්ට් රෙන්ට් කරන ෂොප් එකකට ගියොත් ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව ඕගොල්ලන්ට අවශ්‍ය බඩු ටික චෙක් කරලම ගන්න පුළුවන්. හිතන්න ඕගොල්ලෝ දැන් හෙට ට්‍රිප් එක යනවා නම් ඕගොල්ලන්ට ඕන නම් අද දවසේ ගිහිල්ලා මේ බඩු ටික චෙක් කරලා බලන්න පුළුවන්. හැබැයි ඔයා දුර තැනකින් කැම්පින් ඉක්විප්මන්ට් බුක් කරා නම් ඔයාට මේ දේ කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ගොඩක් කට්ටිය කලබලෙන් තමයි මේ දුර තියෙන කැම්පින් ඉක්විප්මන්ට් රෙන්ට් කරන තැනට යන්නේ. මොකද දැන් හිතන්න ඔයා උදේ 6ට ට්‍රිප් එක පිටත් කළා ඕගොල්ලෝ එතනට යද්දී හවස 4 වගේ වුණා කියලා. එතකොට ඕගොල්ලන්ට කන්ද නගින්නත් තියෙනවා. පොඩ්ඩක් කලබලෙන් තමයි ඉන්නේ. එතකොට චෙක් කරන්න නැතුව ටක් ගාලා බඩු අරන් යනවා. අන්න එතකොට සමහර විට ඕගොල්ලෝ ගන්න බඩු කැඩලා තියෙන්න පුළුවන්. ඉතින් ලොකු ප්‍රශ්න වලට මුහුණ දීපු කට්ටියක් ඉන්නවා මේ වගේ දුරින් කැම්පින් ඉක්විප්මන්ට් බුක් කරපු කට්ටිය. ඉතින් අන්න ඒකෙන්ද පුළුවන් තරම් ඕගොල්ලන්ගේ ගෙවල් ළඟ තැනකින් කැම්පින් ඉක්විප්මන්ට්ස් රෙන්ට් එකට ගන්න. ඉතින් ඒ වගේම ඕගොල්ලෝ කැම්පින් ඉක්විප්මන්ට්ස් බුක් කරන්නේ ඕගොල්ලෝ කැම්පින් කරන්න යන කැම්ප් සයිට් එක ළඟ තැනකින් නම් ඕගොල්ලන්ට පුංචි වාසියකුත් තියෙනවා. මොකද්ද දන්නවද? දැන් ගෙවල් ළඟ කැම්පින් ඉක්විප්මන්ට් රෙන්ට් කරන තැනකින් බඩු බුක් කරන කෙනා ඒ බඩු ටික කැම්ප් සයිට් එකට යනකම් උස්සගෙන යන්න ඕනේ. හැබැයි ඔයා බඩු බුක් කරන්නේ කැම්ප් සයිට් එක ළඟ තැනකින් නම් ඔයාට ගොඩක් පුංචි දුරක් තමයි මේ බඩු ටික අරන් යන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේක පුංචි වාසියක් විදිහට දක්වන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ඔයා බැරි වෙලාවත් බඩු බුක් කරලා තියෙන දුර තැනකින් නම් ඔයා හිතලා බලන්න බැරි වෙලාවත් එයාගේ කන්ටැක්ට් නම්බර් එක වැඩ කරේ නැත්නම් ඕගොල්ලෝ ට්‍රිප් එක යන දවසේ උදේට ඕගොල්ලෝ ලොකු අමාරුවක වැටෙනවා. මොකද ඕගොල්ලන්ගේ ට්‍රිප් එක එතනින් එහාට ෆුල් අන්දොස් වෙලා තියෙන්නේ. ඉතින් අන්න ඒකෙන්ද මතක ඇතුව ඕගොල්ලන්ගේ ගෙවල් ළඟ තැනකින් විතරක් කැම්පින් ඉක්විප්මන්ට්ස් රෙන්ට් එකට අරගන්න. ටිප් නම්බර් 3 බඩු ටික චෙක් කරලා බලලම ගන්න. ඔයා කොයි තැනින් කැම්පින් ඉක්විප්මන්ට්ස් රෙන්ට් එකට ගත්තත් මෙන්න මේ දේ නම් අමතක කරන්න එපා. කැම්පින් ටෙන්ට් එකක් රෙන්ට් එකට ගන්නකොට කැම්පින් ටෙන්ට් එක ගහන්නේ කොහමද? ගහන්න පුළුවන්ද? පෝල්ස් තියනවද? පෙක්ස් කැඩලාද? කැම්පින් ටෙන්ට් එක ඉරිලාද? මෙන්න මේ වගේ හැම දෙයක්ම චෙක් කරලා බලලම ගන්න. එහෙම නැති වුණොත් ඕගොල්ලෝ ලොකු අපහසුතාවයකටපත් වෙනවා. හිතන්න ඕගොල්ලෝ බැරි වෙලාවත් කැම්පින් ටෙන්ට් එක අරගෙන කැම්ප් සයිට් එකට ගිහිල්ලා ඒක සෙටප් කරන්න බලනකොට ඒකේ මොකක් හරි ලොකු ඩැමේජ් එකක් තිබ්බොත් ඔයා මොකද කරන්නේ? සම්පූර්ණයෙන් අනාතයි. කිසි දෙයක් කරගන්න දෙන්නේ නැහැ. කැම්පින් ට්‍රිප් එක එතනින් පස්සේ ගන්න දෙයක් නැති වෙනවා. අන්න ඒකෙන්ද මතක ඇතුව කැම්පින් ඉක්විප්මන්ට් රෙන්ට් එකට ගන්න ෂොප් එක ඉස්සරහම ඒගොල්ලන්ගේ කැම්පින් ටෙන්ට් එක සෙටප් කරලා බලලා ගන්න. කැම්පින් ටෙන්ට්ස් විතරක් නෙමෙයි අනික ඕනෙම ඉක්විප්මන්ට් එකක් චෙක් කරලා බලලම ගන්න. මතක තියාගන්න. ටිප් නම්බර් 1 ඕගොල්ලන්ට අවශ්‍ය කැම්පින් ඉක්විප්මන්ට්ස් මොනවද කියන එක දැනගන්න. ටිප් නම්බර් 2
camping equipment rent කරන shop එකක් තෝරා ගැනීම. Tip number 3 බඩු ටික check කරලා බලලම ගන්න. Right. ඉතින් මේ වීඩියෝ එක ඉවරනකම් බැලුවා කියලා කියන්නේ ඔයාට දැන් pro level එකේ දැනුමක් තියෙනවා camping equipment එකක් rent එකට ගන්න එක සම්බන්ධව. ඉතින් ඊළඟ වීඩියෝස් වලට අපි පොඩි options කිහිපයක් ඔයාලට ලබා දෙන්නම්. camping trip එකට පොල්ල තියෙන යාළුවව trip එක ගෙන්න ගන්නේ කොහමද? ඉතින් ඔයාට ඕනේ නම් මෙන්න මේ ගැනත් අපිට වීඩියෝ එකක් කරන්න පුළුවන්. comment number 1. number 2 camping කරනකොට අපි අනිවාර්යෙන් ගෙනියන්න ඕනි camping equipments මොනවාද? ඉතින් මෙන්න මේක ගැනත් අපිට ඊළඟට වීඩියෝ එකක් කරන්න පුළුවන්. comment number 2. number 1 number 2 කැමති එකක් කමෙන්ට් කරගෙන යන්න. ඉතින් ඔයා විතරක් මේ දැනුමෙන් සන්නද්ධ වුණාට මදි. ඔයත් එක්ක කැම්පින් කරන අනික් යාළුවොත් මේ දැනුමෙන් සන්නද්ධ වුණොත් තමයි ඕගොල්ලන්ගේ ඊළඟ කැම්පින් ට්‍රිප් එක ෆුල් ආතල් ට්‍රිප් එකක් බවට පත් වෙන්නේ. මොකද ඔයා විතරක් හොඳ ඩ්‍රයිවර් කෙනෙක් වුණාට මදි. ඔයාගේ වටේ ඉන්න අනික් ඩ්‍රයිවර්ස්ලාත් හොඳ ඩ්‍රයිවර්ස්ලා වුණොත් විතරයි ඔයා පාරේ යනකොට ඔයාගේ ආරක්ෂාව තහවුරු වෙන්නේ. ඉතින් අන්න ඒකෙන්ද මේ වීඩියෝස් පුළුවන් තරම් ඔයාගේ යාළුවෝ අතර ෂෙයා කරන්න. වැඩි ඕනේ නැහැ. ඔයත් එක්ක කැම්පින් කරන සෙට් එක අතර ෂෙයා වුණා නම් හොඳට ඕම ඇති. මොකද කිසි දෙයක් නොදැන කැම්පින් කරනවට වඩා දෙයක් දැනගෙන කැම්පින් කරනකොට ඕගොල්ලන්ට ගන්න පුළුවන් ආතල් එක ගොඩාක් වැඩි. කිසි දෙයක් දන්නේ නැතුව කැම්පින් කරන කට්ටිය කන්නේ කටු විතරයි. ඉතින් කටු ගන්න එපා. කැම්පින් ගිහිල්ලා ආතල්ලයක් ගන්න. හරි. ඉතින් මේ දාන හැම වීඩියෝ එකක්ම ඔයා ගාවට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ ඔයා අපේ Travel Gears YouTube channel එක subscribe කරලා තියාගත්තොත් විතරයි. ඉතින් subscribe කරනවට අමතරව එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාට මිලි තප්පර ගානකින් ඔයාගේ phone එකට notification එකක් ගන්න පුළුවන්. එහෙනම්